Hello guys, welcome back. ඉතින් සාදරයෙන් පිළිගන්නවා තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. ඉතින් මං අද ඔයගොල්ලන්ට වෙනද වගේම අරගෙන ආවිල්ලා තියෙන ඊමනි වීඩියෝ එක. ඉතින් අද විශේෂත්වයක් තියෙනවා. ඉතින් හැමෝම කැමති ඉන්නේ ගේම්ස් ප්ලේ කරන්න. ඉතින් ඔයගොල්ලන්ට ගේම්ස් ප්ලේ කළා තමයි මේකෙන් මුදල් earn කරන්න තියෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට මේකේ ගේම් ප්ලේ කරනවට අමතරව සරලවම මේකේ වෙනත් ක්‍රම තියෙනවා ඔයගොල්ලන්ට මුදල් earn කරන්න. ඒ ගැනත් මම කියා දෙනවා. ඉතින් මේ ඇප් එකේ වැඩ වෙන විදිය සරලව කිව්වොත් එහෙම ඔයගොල්ලන්ට තියෙන්නේ මේ ඇප් එකේ කියන ගේම්ස් ඩවුන්ලෝඩ් කරලා ඒක ප්ලේ කරලා ඒකේ ටාස්ක් කම්ප්ලීට් කරාට පස්සේ ඔයගොල්ලන්ට අතට මුදලක් earn කරගන්න පුළුවන්. ඔයගොල්ලන්ට $7 ගණන් වල ඉඳලා $100 දක්වා මුදල් මේ ඇප් එකේ එක එක ටාස්ක් කම්ප්ලීට් කරලා earn කරගන්න හැකියාවක් තියෙනවා. ඉතින් මං අද කතා කරන්න යන ඇප් එකේ නම තමයි Free Cash. ඉතින් අපි බලමු කොහොමද මේ ඇප් එක දාගෙන කොහොමද මේක earn කරන්නේ, ඒ වගේම කොහොමද මේකෙන් withdraw එකක් ගන්න කියලා. මතක ඇතුව channel එක subscribe කරගන්න, වීඩියෝ එකට like එකක් දාගෙන. එහෙනම් අපි යමු වීඩියෝ එකට. Let's go. හරි, මේ විදිහට මම Free Cash කියලා මගේ වෙබ් බ්‍රවුසර් එකේ සර්ච් කරලා මේ විදිහට Free Cash open කරගන්නවා. හරි, ඔයගොල්ලන්ට මේ විදිහට තමයි මේ ඩෙස්ක්ටොප් වර්ෂන් එකේ පෙන්වන්නේ. ඉතින් ඔයගොල්ලන්ට මෙච්චර දෙයක් කරන්න ඕනේ නෑ. මම ඔයගොල්ලන්ට මේ කරන හැටි පෙන්වන්න ලේසි වෙන්න තමයි මම මේක කම්පියුටර් එකෙන් කරන්නේ. ඉතින් ඔයගොල්ලන් කරන්න තියෙන්නේ Google Play Store එකෙන් හරි App Store එකෙන් හරි Free Cash app එක ඉන්ස්ටෝල් කරගන්න. එතකොට ඔයගොල්ලන්ට මේ විදිහට පෙන්වන්න. මං කම්පියුටරෙන් කරන්න හේතුව තමයි ඔයගොල්ලන්ට පෙන්වන්න ලේසි වෙන හින්දා. ඉතින් මේ දෙකේම තියෙන එකම විදිහට තමයි ලොකු පොඩි වෙන එක විතරයි වෙනස කර තියෙන්නේ. ඉතින් මේ විදිහට අපිට Free Cash app එකේ sign up window එක බලා ගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ට මොබයිල් ෆෝන් එකෙත් මේ විදිහටම තමයි පෙන්වන්නේ. සමහර දේවල් අඩු වැඩියෙන් පෙන්වන්නේ. ඔයගොල්ලන්ට සමහර විට මෙන්න මේ කොටස විතරක් පෙන්වන්නේ. ඉතින් ඔයගොල්ලන්ට බය වෙන දෙයක් නෑ. මේ වීඩියෝ එක බලලා ඔයගොල්ලන්ට හදාගන්න පුළුවන්. ඒ වගේම තමයි දැන් ඔයගොල්ලන්ට හිතෙන්නේ නැති මම කිව්වට පස්සේ මේක ස්කෑම් එකක් හරි මොකක් හරි වැඩ කරන්නේ නැති දෙයක් කියලා. ඉතින් එහෙම නෑ. ඔයගොල්ලන්ට මෙතන පේනවා Trustpilot rating මේකට 5 star තියෙනවා. ඉතින් Trustpilot කියන්නේ අපිට යම්කිසි වෙබ්සයිට් එකක් හරි මොකක් හරි දෙයක් ගැන සත්‍යතාවය බලන්න පුළුවන් ප්ලැට්ෆෝම් එක. ඔයගොල්ලන්ට මං කියන ඕන ඇප් එකක විස්තර වෙබ්සයිට් එකේ විස්තර ඔයගොල්ලන්ට Trustpilot එකේ ඒක සර්ච් කරලා බලලා ඒක කොහොම එකක්ද කියලා සැකයක් තියෙනවා නම් දැනගන්න පුළුවන්. හරි. ඔයගොල්ලන්ට ඉතින් මෙතන ඉන් sign up වෙන්න පුළුවන්. මෙතන email address එක manually enter කරලා password එක enter කරලා. හරි. ඉතින් මං මේ විදිහට යන්නේ මට ලේසි හින්දා මම මේ sign up with Google button එක ක්ලික් කරලා කෙලින්ම sign up වෙනවා. මේ ටික ඉතින් ඔයගොල්ලන්ට කරන්න පුළුවන් දේ. අනික මං ඔයගොල්ලන්ට හැමදාමත් කියනවා මේ වගේ දේවල් කරන්න වෙනම email address එකක් තියාගන්න කියලා. දැන් අපිට මේ විදිහට free cash website එක ඔයගොල්ලෝ මොබයිල් එකෙන් කරනවා නම් ඔයගොල්ලන්ගේ free cash app එක මේ විදිහට load වෙනවා. ඉතින් මුලින්ම අපේ gender එක අහලා තියෙනවා. ඒක සිලෙක්ට් කරලා next click කරන්න. ඉතින් ඔයගොල්ලෝ ඔයගොල්ලන්ගේ age එක අහලා තියෙනවා. ඔයගොල්ලෝ මොන age එකටද අයිති කියලා. ඉතින් අපි මේක මේ විදිහට මගේ වයස සිලෙක්ට් කරලා මම next කරනවා. හරි. මෙතනින් අහලා තියෙනවා ඔයාගේ device එක මොකක්ද කියලා. ඉතින් ඔයා iOS එකක් use කරනවා නම් ඔයා ඒක සිලෙක්ට් කරන්න. මගේ නම් තියෙන Android එක. ඉතින් මම මේක ඒ විදිහට සිලෙක්ට් කරලා finish click කරනවා. හරි. දැන් අපේ ඇප් එකේ සෙටප් කරගෙන ඉවරයි. අපිට දැන් මේක earn කරන්න පුළුවන්. ඔයගොල්ලන්ට පේනවා ඉතින් මෙතන තාම කීයක් නෑ. ඉතිදැන් දැන් අපි ඇකවුන්ට් එක හදාගත්තේ. හරි. ඔයගොල්ලන්ට දැන් මෙතන පේනවා ගේමින් ඔෆර්ස් කියලා. මම මෙන්න මේ ටිකට තමයි කිව්වේ ගේම්ස් ප්ලේ කරලා ඔයගොල්ලන්ට earn කරන්න පුළුවන් කියලා. ඉතින් ඔයගොල්ලන්ට දැන් මෙතන පේනවා ඇති අපි මෙන්න මෙතනින් view all button එක ක්ලික් කරලා මෙතන ඔක්කොම බලාගමු. හරි. මේ විදිහට ඔයගොල්ලන්ට පේනවා ඇති ගේම්ස් ගොඩාක් තියෙනවා. ඒ වගේම ඔයගොල්ලන්ට earn කරන්න පුළුවන් ගාණත් මෙහෙම පහළින් තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇති මෙන්න මේ වගේ $0.32 ඉඳන් ඔයගොල්ලන්ට මෙන්න මෙතන තියෙනවා $88 වගේ රේන්ජ් එක. ඒ වගේම මෙතනින් ගියාම තව මේ $178 වගේ ගණන් මේකේ ගේම්ස් ප්ලේ කරලා ඔයගොල්ලන්ට earn කරන්න පුළුවන්. ඉතින් මං ඒක කරන්නේ කොහොමද කියලා දැන් පෙන්නන්නම්. අපි මේකේ සාමාන්‍යයෙන් පොඩි ගේම් එකක් තෝරගමු. මෙන්න මේක තෝරගමු අපි බ්ලොක් බ්ලිට්ස් කියන පසල් ගේම් එක. ඉතින් මේ විදිහට තමයි අපි ගේම් එකක් මේකේ ප්ලේ කරගන්නේ. හරි. දැන් ඔයගොල්ලන්ට මේ විදිහේ වින්ඩෝ එකක් ඕපන් වෙනවා. ඔයගොල්ලන්ගේ ෆෝන් එකෙත් මේ විදිහට තමයි එන්නේ. ඉතින් ඔයගොල්ලන්ට මෙතන පෙන්නලා තියෙනවා මේකේ ලෙවල් 30කට ගැහුවාම $0.01, ලෙවල් 70කට ගැහුවාම $0.04. ඒ වගේ ඔයගොල්ලෝ ලෙවල් 1000 පහු කරාම ඔයගොල්ලන්ට $10.5 මුදලක් හම්බ වෙනවා. ඉතින් මේ ඔක්කොම එකතුව තමයි ඔයගොල්ලන්ට මෙන්න මෙතනින් $15ක් වගේ ගානකට ඇවිල්ලා තියෙන්නේ. ඊට පස්සේ අපිට මෙතන ඩීටේල්ස් කියලා සෙක්ෂන් එකක් තියෙනවා. ඒකේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේකේ කරන්න ඕන දේවල් වැඩි විස්තර ඔයගොල්ලන්ට. ඉතින් මෙතන මුලින්ම දීලා තියෙනවා මේ අපි කලින් මෙන්න මේ බලපු ස්ටෙප් ටික පිළිවෙලකටම කරන්න ඕනේ නෑ කියලා. ඒක හැම එකම වගේ තියෙන ඔයගොල්ලන්ට කැමති විදිහට මේක කරගෙන ගිය හැකි. ඒ වගේම තව දෙයක් වැදගත්ම දේ, මේ ගේම් එක ඔයා කලින් ඔයාගේ ෆෝන් එකට ඉන්ස්ටෝල් කරලා තියෙන්න බෑ. ඔයා මේ ගේම් එකට නිව් යූසර් කෙනෙක් නම් විතරයි මේකෙන් ඔයගොල්ලන්ට earn කරන්න පුළුවන්. හරි, ඊට පස්සේ මෙතන ඩිස්ක්‍රිප්ෂන් එකක් තියෙනවා. තව දෙයක් තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට රිවෝඩ් එක ගන්න නම් ඔයගොල්ලෝ මෙන්න මේක කරන්න ඕනේ මාසයක් ඇතුළත. ඔයගොල්ලන්ට මේ පේනවා ඇති complete within 30 days. ඒ කියන්නේ ඔයා මාසයක් ඇතුළත මේ ටික කළොත් තමයි ඔයාට මෙන්න මේ අදාළ ඩොලර් 15.64 හම්බෙන්නේ. හරි, දැන් අපි මේ ගේම් එක ගැන විස්තර හැම දෙයක්ම දන්නවා. ඉතින් දැන් ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ මෙන්න මෙතන play and earn කියන බටන් එක ක්ලික් කරලා ඊට පස්සේ අපිට මේ ගේම් එකේ ඔයා කලින් මේ ගේම් එක ඉන්ස්ටෝල් කරලා තියෙනවද කියලා ඇහුවම අපි ඒක නෝ දෙන්න ඕන. ඉතින් මේකේ ඔයා මොබයිල් ඇප් එක ඉන්ස්ටෝල් කරලා ඒකට සයින් අප් වෙනකොට ඔයගොල්ලන්ට ඩොලර් 0.50 මුදලක් හම්බ වෙනවා. හරි, මේ විදිහට මම ෆෝන් එකට සයින් අප් කරගත්තා. මට අර ඩොලර් 0.50 හම්බුණා මේ විදිහට. දැන් මං ඒක සයින් අප් කරගෙන ආපහු මේකට ආවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට දැන් ඔයගොල්ලෝ මේ විදිහට ගේම් එකට ක්ලික් කරලා ඩීටේල්ස් ටිකක් බලලා මොනවද කරන්න තියෙන්නේ කියලා බලලා ඔයගොල්ලෝ මේ ගේම් එක ප්ලේ කරනවා නම් මෙන්න මේ play and earn button එක ක්ලික් කරන්න. හරි, ඊට පස්සේ ඔයාට එනවා මෙන්න මේ විදිහේ QR code එක. ඉතින් ඔයගොල්ලන්ට මේ QR code එක ස්කෑන් කරලා කෙලින්ම ඔයාගේ Android phone එකට මේ ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඉතින් ඔයා Android app එකකින් මේක කරනවා නම් ඔයගොල්ලන්ට එහෙම QR code scan කර කර ඉන්න දෙයක් නෑ. ඔයා මේක ක්ලික් කරපු ගමන් ඔයා Play Store එකේ මේ ඇප් එක තියෙන තැනට යනවා. ඉතින් ඔයාට කරන්න තියෙන install button එක ක්ලික් කරන එක විතරයි. ඉතින් ඒක ඒ විදිහට ඉන්ස්ටෝල් කරගත්තට පස්සේ ඔයා මෙන්න මේ ටාස්ක් කම්ප්ලීට් කරන්න මේ ස්ටෙප් එකෙන් ස්ටෙප් එකට ඔයාගේ මෙන්න මේ වොලට් එකට මුදල් එකතු වෙනවා. ඉතින් ඔය විදිහට තමයි මේකේ ගේම්ස් වලින් මුදල් හම්බ කරන්න තියෙන්නේ. ඔයගොල්ලන්ට තව මෙන්න මෙතන සර්වේස් ඒ වගේම මෙන්න මේ ඔෆර් පාර්ට්නර්ස් මෙන්න මේවායිනුත් මුදල් හම්බ කරන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ට මෙන්න මේවා ඇතුළෙත් එක එක ටාස්ක් තියෙනවා ඔයගොල්ලන්ට කම්ප්ලීට් කරන්න. මෙන්න මේ විදිහට ඒවත් කම්ප්ලීට් කරලා ඔයාට ටෝකන් හැටියට සල්ලි හම්බ කරන්න පුළුවන්. ඉතින් මේකේ ඔයගොල්ලන්ට සාමාන්‍යයෙන් ටෝකන් 1000ක් වගේ කියන්නේ මෙන්න මෙතන තියෙනවා ඩොලර් එකක් වගේ ප්‍රමාණය. ඉතින් ඔයගොල්ලන්ට මේ පහළ තියෙන ටාස්ක් කම්ප්ලීට් කරලා ඩොලර්ස් අර්න් කරන්න පුළුවන්. ඉතින් ඊට වඩා ඔයගොල්ලන්ට ලේසි මෙතන මේ ගේම් ප්ලේ කරන එක. මොකද අරකින් හම්බ වෙනවට වඩා ගාණක් ඔයගොල්ලන්ට මේකේ ලේසියෙන්ම අර්න් කරගන්න පුළුවන්. ඉතින් මං රෙකමන්ඩ් කරන්නේ ඔයගොල්ලෝ මේ ඇප් එකේ වැඩ කරනවා නම් ඔයගොල්ලෝ මේ ගේමින් ඔෆර්ස්ම ගොඩක් try කරන්න කියලා. ඉතින් ඔයගොල්ලන්ට තවත් ක්‍රමයක් තියෙනවා මේකේ ඔයගොල්ලන්ට අර්න් කරගන්න පුළුවන්. ඒකේ ඔයගොල්ලන්ට මෙන්න මෙතන රිවෝඩ්ස් වලට ගිහින් ඉන්වයිට් ෆ්‍රෙන්ඩ්ස් ක්ලික් කරන්න. ඉතින් අනිත් ඇප් වල වගේම මේකෙත් ඇෆිලියේට් ප්‍රෝග්‍රෑම් එකක් තියෙනවා. ඔයගොල්ලන්ට මෙන්න මෙතන තියෙන ලින්ක් එක කොපි කරගෙන ගිහින් ඔයගොල්ලන්ට කමියුනිටි එකක් තියෙනවා නම් WhatsApp group එකක් හරි Facebook page එකක් ඒ හරහා ඕනම දෙයක් හරහා නැත්නම් ඔයගොල්ලෝ යාළුවන්ට ෂෙයා කරලා හරි මේකට ඔයගොල්ලෝ කට්ටිය ඉන්වයිට් කරනවට ඔයගොල්ලන්ට 5%ක කමිෂන් එකක් හම්බ වෙනවා. ඉතින් ඒ විදිහටත් අපිට මේ ඇප් එකේ earn කරන්න පුළුවන්. ඒකයි මම මේ ඇප් එක පටන් ගද්දිම කිව්වේ මේකේ ඔයගොල්ලන්ට ගේම්ස් ගහනවට අමතරව තව තව වැඩ වලින් ඔයගොල්ලන්ට මේකේ earn කරගන්න පුළුවන් කියලා. ඉතින් අපි බලමු. දැන් මේ ඇප් එකේ මහ ගොඩාක් ලොකුවට කතා කරන්න දෙයක් නෑ. හරිම සරලයි ඔයගොල්ලන්ට බැලුවම පේනවා. මේක මොබයිල් ඇප් එකක් විදිහට ඩෙවලොප් කරපු හින්දා ගොඩක් සිම්පල් විදිහට තමයි ඔයගොල්ලන්ට බලා ගන්න හම්බෙන්නේ. අපි බලමු මේකේ දැන් ඔයගොල්ලෝ earn කරන මුදල් කොහොමද විත්ඩ්‍රෝල් කරගන්නේ කියලා. ඉතින් ඔයගොල්ලන්ට බැලුවමත් තේරෙනවා මෙන්න මෙතන කෑෂ් අවුට් කියලා තියෙනවා. ඒ බටන් එක ක්ලික් කරගන්න. ඉතින් ඔයගොල්ලන්ට මේ විදිහට අපිට most popular payment methods ටිකක් තියෙනවා. ඔයගොල්ලන්ට මෙතන මුලින්ම PayPal තියෙනවා, Visa තියෙනවා, Stake තියෙනවා. ඉතින් මම නම් ඔයගොල්ලන්ට රෙකමන්ඩ් කරන්නේ මෙන්න මේ PayPal හරි Visa card එකකට හරි ඔයගොල්ලන්ට මේ මුදල් විත්ඩ්‍රෝ කරගන්න පුළුවන්. PayPal account එකක් හදන්න දන්නේ නැත්නම් මගේ පරණ වීඩියෝස් වල ඇති PayPal account එකක් හදන විදිය දාලා ඉතින් ඒක බලලා PayPal account එක හරියට හදාගන්න. එහෙම නැත්නම් ඔයගොල්ලන්ට Visa වලට මේක විත්ඩ්‍රෝ කරගන්න පුළුවන්. ඒ වගේම ඔයගොල්ලෝ Binance වල වැඩ කරනවා නම් ඔයගොල්ලෝ ක්‍රිප්ටෝ කරන්සි පැත්තෙන් මොනවා හරි කරගෙන යනවා නම් ඔයගොල්ලන්ට මෙන්න මේ ක්‍රිප්ටෝ කරන්සි හතරෙන් ඔයගොල්ලන්ට earn කරගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ට මෙතන Bitcoin තියෙනවා, Litecoin, Solana, Doge ඒ වගේ කොයින්ස් තියෙන්නේ මෙතන earn කරගන්න. ඒ වගේ කොයින් වලින් ඔයාලට විත්ඩ්‍රෝ කරගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ මේ ක්‍රිප්ටෝ කරන්සි වලින් විත්ඩ්‍රෝල් කරන එකේ වාසියක් තියෙනවා. ඒක තමයි ඔයගොල්ලන්ට චූටි මුදලක් වුණත් මේකේ විත්ඩ්‍රෝ කරගන්න පුළුවන්. මේ බලන්න මට මේ මෙන්න මේ ඩොලර් 0.5 වුණත් දැනට විත්ඩ්‍රෝ කරගන්න පුළුවන්. ඒ වගේම මෙතන Doge coin එක ඩොලර් 1.5ක් වගේ යන්නේ. මේ Bitcoin උත් 0.6කින් වගේ විත්ඩ්‍රෝ කරගන්න පුළුවන්. ඔයගොල්ලෝ PayPal වලට වගේ යනවා නම් ඔයගොල්ලන්ට තියෙන්න ඕනේ ඩොලර් 5ක් අවම විත්ඩ්‍රෝ කරගන්න. ඒ වගේම Visaත් ඒ විදිහටම ඩොලර් 5ක් earn කරලා තියෙන්න ඕනේ විත්ඩ්‍රෝ කරගන්න. ඉතින් දැන් ඔයගොල්ලන්ට මේ සිම්පල් ඇප් එක ගැන තේරෙනවා ඇති. ඒ වුණාට සිම්පල් වුණාට ඔයගොල්ලන්ට මේකේ හරියට වැඩ කරොත් මාසෙකට ගාණක් හොයාගන්න පුළුවන්. හරි, ඉතින් ඔන්න ඔය විදිහට තමයි අපි මේ ෆ්‍රී කැෂ් ඇප් එකේ වැඩ ගැන කතා කරන්නේ. දැන් ඔයගොල්ලෝ දන්නවා කොහොමද මේ ඇප් එකේ වැඩ කරගන්නේ කියලා. ඉතින් ඔයගොල්ලන්ට තේරෙන්නේ නැති මේක හරිම ෆන්, ඒ වගේම නිකන් ඉන්න ගමන් අතට ගාණක් අර්න් කරගන්න පුළුවන් හොඳ ඇප් එකක් කියලා. ඉතින් ඔය විදිහට තමයි අපේ වීඩියෝ එක ඉවර වෙන්නේ. ඉතින් තවත් දවසක මේ වගේ වැදගත් වීඩියෝ එකකින් හම්බෙමු. ඉතින් මතක ඇතුව චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරගෙන යන්න. අපිත් එක්ක දිගටම රැඳිලා ඉන්න. එහෙනම් ඔයගොල්ලෝ හැමෝටම ජය වේවා..